මාලබේ නගරයට නුදුරින් නිಷ್කලංක පරිසරයක තියෙන ලස්සන හුරු ගෙයකට තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. පර්චස් 7යි වර්ග 850යි බෙඩ්රූම් 2යි වොෂ්රූම් එකක් තියෙන ගෙයක් තමයි මේක. ඉඩමට ඇතුළු වෙද්දිම ස්වභාවික පරිසරය විඳින්න පුළුවන් තනකොළ වපු ලස්සන ගාඩන් එකක් තමයි මේක. එන්න අපි ගෙට ඇතුළු වෙලා බලමු. මේ තියෙන ලිවිං ඒරියා එක. ලිවිං ඒරියා එකත් එක්කම කිචන් ඒරියා එක තියෙනවා. මේ කිචන් ඒරියා එකේ ටිම්බර් ෆිනිෂින් එකක් තියෙන පැන්ට්‍රි කබඩ් සෙට් එකක් ෆික්ස් කරලා තියෙනවා. එයා කන්ඩිෂන් කරපු සුව පහසු මාස්ටර් බෙඩ්රූම් එක තමයි මේක. මේ තියෙන්නේ ලිවිං ඒරියා එකත් එක්කම මාස්ටර් බෙඩ්රූම් එකට අමතරව තියෙන අනිත් බෙඩ්රූම් එක. හොට් වෝටර් ෆැසිලිටි තියෙන කම්ප්ලීට් වොෂ්රූම් එක. නිවසට පිටුපසින් සුන්දර වෙල්යායක දසුන් සමගම නිදහස් පරිසරය අත්විඳින්න පුළුවන් අවස්ථාවත් එක්කම වෙට් කිචන් ඒරියා එකකුත් තියෙනවා. මාලබේ නගරයට සහ අතුරුගිරිය හයිවේ එකට නුදුරින් නිදහස් සාමකාමී පරිසරයක ජීවත් වෙන්න කැමති ඔයාලටයි මේ අවස්ථාව. තවත් මෙවැනි වටිනා ප්‍රොපර්ටිස් වල විස්තර දැන ගැනීමට ට්‍රාන්ස්කෝ ප්‍රොපර්ටිස් ෆලෝ කරලා තියාගන්න..